සමහර ට්‍රේඩ්ස් තියෙනවා දැක්ක ගමන් ගන්න හිතෙන සමහර ට්‍රේඩ්ස් තියෙනවා සියලු රූල් බුක් එකේ සියලු රූල්ස් ක්වොලිෆයි වෙලා තිබ්බත් මොකක් හරි හේතුවක් නිසා ගන්න හිතෙන්නේ නැති මේවට ස්ක්‍රීන් එකේ පේන්නේ ලයිඩෝ ෂෝට් එකක් මම ගන්නවද නැද්ද කියලා හිතපු ෂෝට් එකක් මේක මම ගත්තේ නෑ මේ ට්‍රේඩ් එක මම Patreon එකේ ෂෙයා කරෙත් නෑ ඒ නිසාම ඉතින් නමුත් ට්‍රේඩ් එක හිතපු පැත්තට යමින් තියෙන බව පේන තියෙන ඉතින් මේ වගේ ඒවා අර ඩේ ට්‍රේඩින් වල කතාවක් තියෙනවා no trade is also a good trade කියලා කියන්නේ අපි ගත්ත නැති ට්‍රේඩ් එකක් නැත්නම් ට්‍රේඩ් එකක් නොගැනීම වැරදින ට්‍රේඩ් එකක් ගන්නවට වඩා හොඳ බව. ඉතින් මේකේ ප්‍රයිස් වීක්නස් එක තිබ්බත් මට පොඩි සැකයක් තිබ්බා මේ ට්‍රේඩ් එක සම්බන්ධයෙන්. ඒ නිසායි මම ගත්තේ නැත්තේ. ඉතින් නමුත් දැනට ප්‍රයිස් වීක්නස් එක පෙන්නමින් තියෙනවා. ඉතින් Patreon එකේ ඩේ ට්‍රේඩ් කරන්න ඔයත් ඉන්ට්‍රෙස්ටඩ් නම් සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ලින්ක් එක තියෙනවා Patreon ලින්ක් එක තියෙනවා YouTube පහළ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ එතනින් එන්න පුළුවන්. ඒත් සම්බන්ධ වෙන්න ලංකාවේ අය අහලා තිබ්බා පේමන්ට් කරනවා නම් කාඩ් ඔප්ෂන් එකක් දෙන්න කියලා මම දැක්කා තවත් කමියුනිටි මෙම්බර් කෙනෙක් කියලා තියෙනවා. කමර්ෂල් බැංකුවේ ඩෙබිට් කාඩ් එකෙන් නොට් යූස් කළා. ඒක සාමාන්‍ය Patreon accept කරන්නේ ක්‍රෙඩිට් වීසා මාස්ටර් නැත්නම් PayPal account එකක් හදාගෙන pay කරනවා. නමුත් කමර්ෂල් ඩෙබිට් කාර්ඩ් ඇක්සෙප්ට් කළ බව සාන වෙනවා. ඉතින් ඔයාලට කමර්ෂල් බැංක් ඩෙබිට් කාඩ් එකක් තියෙනවා නම් ඒක යූස් කරන්න පුළුවන් පේමන්ට්ස් සඳහා ලින්ක්ස් වෙන මුකුත් පාවිච්චි කරන්න එපා. මගේ YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන ලින්ක් එකෙන් පමණක්ම එන්න මේවට ස්ක්‍රීන් එකේ පේන ඊ අපි ගත්ත තවත් එක ට්‍රේඩ් එකක් Axie Infinity පුංචි ට්‍රේඩ් එකක් $1 රිස්ක් කරලා $2 උදාහරණයක් විදිහට $100ක් රිස්ක් කරන් 200ක් 1000ක් රිස්ක් කරන 2000ක් ආප් ට්‍රේඩ් එකක් මේ ස්ක්‍රීන් එකේ පේන්නේ. ඉතින් අපි හැම අවස්ථාවෙම උත්සාහ කරනවා මම කලින් කිව්වා වගේ මම පෙර ආතුරු තරම් වගේ ට්‍රේඩ්ස් පමණමයි ෂෙයා කරන්නේ ඒවයිත් වර්ධින අවස්ථා තියෙනවා. අපි උත්සාහ කරන්නේ 40ක් නිවැරදි වෙන්න 40 නිවැරදි වුණොත් account එක අපේ නැති වෙන්නේ නැහැ කවදාවත්. මම සාමාන්‍යයෙන් 60% වගේ ටාගට් කරනවා ඇකියුරේට්ව ඉන්න. නමුත් පහුගිය මාස කිහිපෙක Patreon එකේ පහළට ගිහිල්ලා බැලුවොත් පේනවා අපි 70 to 80% accuracy එකක් maintain කරගෙන යනවා. සමහර දිනවල 100% accurate 100% inaccurate එක දවසක් තිබ්බා සියලු trades red වෙන. ඒක සාමාන්‍යයක් ඒක normally වෙනවා. ඕන මේකක play කරන්න ගියාම match ආදෙන දවස් තියෙනවා. මැච් එකක් පරාදෙන මැච් 100 පරාද දවස් තියෙන්න පුළුවන්. ඒක ගේම් එකේ ඇති මේකත් එහෙම තමයි. මෙතනත් ඉමෝෂන් එක ප්ලේ කරන්නේ අපි. එතකොට මෙතන ඇවිල්ලා ස්ක්‍රීන් ඉස්සරහ ඩේ ට්‍රේඩ් කරාට ඒ දවසේම මම මුණ දෙන සිදුවීම් මේකේ ඩේටිං ඩිෂ් වලට ඉෆෙක්ට් විය හැකි. ඒකයි ස්ක්‍රීන් එක ඉස්සරහට එන්න කලින් පොඩ්ඩක් මයින්ඩ්ෆුල්නස් එක ප්‍රැක්ටිස් කරලා එනවා නම් අපි කියන්නේ භාවනා කරන්න කියලා. ඒ වගේ එකක් කරලා පොඩ්ඩක් එන්න පුළුවන් නම් වඩා හොඳයි රිලැක්සේෂන් එක්සර්සයිස් ටිකක් කළා. ඒකසේ වෙතත් පසුගිය ගත වුණ පැය 24 දේවල් සියල්ල ඔයාගේ ට්‍රේඩින් ඩිසිෂන්ස් වලට ඉම්පැක්ට් එකක් සිදු කරනවා කොච්චර උත්සාහ කරත් ફોකස් කරලා ඉන්න. ඒ නිසා එවැනි නරක එක්ස්පීරියන්ස් ලැබිච්ච දවසක හොඳම දේ ට්‍රේඩින් ස්ක්‍රීන් එක ඉස්සරහා වාඩි නොවී ඉන්න එක. එතකොට ගොඩක් සොසල්ට යන එකෙන් මග අරගන්න පුළුවන්. ඒක සිතත් අපිට පුදු ආසාවක් නෙදින මාකට් එක ඕපන් වෙනකන් නැත්නම් ස්ක්‍රීන් එක ඉස්සරහා ඇවිල්ලා බටන් සොබන්. ඉතින් ඒක ටිකක් කන්ට්‍රෝල් කරගත යුතුයි. මේක බිස්නස් එකක්. මේ කැපිටල් එක ප්‍රොටෙක්ට් කරගත යුතුයි. ඩවුන් සයිඩ් නැත්නම් රිස්ක් එක අවම කරගත යුතුයි. මේ ගේම් එකේ නිරන්තරයෙන් අපි රැඳී හිටිය යුතුයි. ඉතින් ඒ නිසා රූල් බුක් එකට විතරක් ප්ලේ කරන්න අපි බින්දු කළ යුතුයි සියලු දේටම කලින්. ඉතින් ඒසත් Patreon ඉන්ට්‍රෙස්ටඩ් නම් සම්බන්ධ වෙන්න මේක දැන් ලොකු කමියුනිටි එකක් ග්ලෝබලි අපිත් එක්ක ක්‍රිප්ටෝ ඩේ ට්‍රේඩ් කරන්න සම්බන්ධ වෙලා ඉන්නවා. ඔයාටත් පුළුවන් මේ දැනුම ෂෙයා කරගන්න මෙතනින් ආවොත්. Ripple වලට මෙතනින් Ripple versus SEC will appeals threaten the future of XRP investors. දැන් තියෙන ප්‍රශ්නයක් තමයි මේ SEC එක ඊළඟට අපීල් කරා විදිහ අපීල් කරොත් මේක ඊළඟට වෙන්න පුළුවන්. ජෝන් ඉඩිටන් Ripple සම්බන්ධ නීතිඥවරයා කියනවා
ඇපීල් කිරීමේ අවස්ථාවක් රිපල් සම්බන්ධයෙන් තීන්දුව සම්බන්ධයෙන් SEC එකට තියෙනවා. SEC එක ඇපි කළ හැකි. බැයි මේ රිස්ක් එකක් තියෙන SEC එක ඇපීල් කළොත් බැරි වෙලා හරි ඇපීල් එක නොකරනොත් ඊට පස්සේ ඉදිරි අනාගතයේ ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධ සිද්ධියක් සෙකන්ඩ් සර්කිට් එකේ ඩිස්ට්‍රික්ට් කෝට් වලට ගියොත් අර මුල් ඩිසිෂන් එක ප්‍රෙසිඩන්ස් එකක් වෙනවා. එහෙම වුණොත් SEC එක නැවත ක්‍රිප්ටෝ ඕනි නෙට්වර්ක් එකකට නඩු දැමීමේදී අර රිපල් නඩුව ඒ තීරුව සඳහා භාවිතා කිරීමේ ත්‍රෙට් එක තියෙන නිසා SEC එක බිය විය හැකි නැවත ඇපීල් කරන්න. එක දෙක තමයි SEC එක ඇපීල් කරොත් මාස ගානක සිට වසර ගානක් දක්වා මේ කේස් එක තවදුරටත් ඇද්දිය හැකි. ආයෙමත් ඔයාලට මතකයි ඔරිජිනල් කේස් එක අවුරුදු 3කට වැඩි ගියා. ඉතින් ඇපීල් එකත් එවැනිම දිග්ගැහෙන නඩුවක් බවට පත් විය හැකි. ඒක SEC ට දවස් 10ක් සහගතයි. වගේම ක්‍රිප්ටෝ කමියුනිටි එකට XRP කමියුනිටි එකට තවත් සහගතයි. නඩුවක පැටලුණ ගමන් ප්‍රයිස් ඩ්‍රොප් වෙනවා. ප්‍රයිස් ඩ්‍රොප් වෙනවා විතරක් නෙවෙයි හේ ඩ්‍රැග් වෙනවා කාලාන්තරයක්. ඉතින් ඔයාලට මතකයි පහුගිය රිපල් ගමන. ඉතින් එවැනි තත්යකට පත් විය හැකියි. ඉතින් තාම තීන්දුවක් නැහැ. SEC විවිධ කතා යනවා. Ripple CLO කියනවා court ruling could encourage banks to adopt XRP. මේ Ripple official කෙනෙක් මේ කතාව කිව්වත් බැංකුව මම හිතන්නේ වේගෙන් XRP කරා ඇදී ඒවි කියලා. මොකද ඒකට හේතුවක් තියෙනවා. මේ තියෙන Ripple chart එක Ripple pump එක ඊට පස්සේ consolidate වෙනවා. රිපල් බැංකු නොගන්ඩ හේතුව තමයි මේ පසුගියදා කියන්නේ මේ ගත වුණ පැය 24 අද දවසේ කැරි කිංස්ල නැවත රිපල් සම්බන්ධයෙන් කතාවක් කිව්වා. මේ නැෂනල් ප්‍රෙස් ක්ලබ් ඇසෙම්බලි එකේදී අහලා බලන්න. පසුගිය රිපල් තීන්දුව SEC එක ඉදිරි කටයුතු වලට affect වෙන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැගුණා. How does the federal court ruling last week in the Ripple case impact your stance toward digital asset regulation? Look, our mission remains exactly what I spoke about earlier, about investor protection, promoting capital formation, and the markets in the middle. So protecting investors on the institutional investors. Institution පැත්ත අපි දිනු retail පැත්ත නැතත් institution පැත්ත දිනු ඒක සතුටට කරනවා. හැබැයි අපි disappointed අපි retail පැත්ත ලස්සන එක නමුත් said about retail investors. We're still looking at it and assessing looking at and assessing their opinion කියලා ඉන්නේ nothing to something ඇගීමකට ලක්මින් යනවා. ඊට පස්සේ යම් තීන්දුවක් ගන්නවා ගන්න කියලා. ඒ කියන්නේ ඇපීල් එකකට ඉඩ කඩ තියෙන බව ගැරි කින්ස්ල මෙතනදී බැහැර කරන්නේ නැහැ. කියන්නේ ඇපීල් එකක් එන්න උනත් chance එකක් තියෙනවා. මේක රිපල් එකට යම් uncertainty එකක් ගෙන එන හේතුවක් වෙනවා. ඒ නිසා price එක up වෙන්න institutions මේකට එන්න තියෙන chance එක එකක් අඩු බව තමයි මගේ හැඟීම. අද මාත්‍ය වාර්තා කරන Chad Gainsler says SEC reaction to Ripple decision is mixed, still under consideration කියලා. Binance employees ලගේ සේවකයන්ගේ benefits cut කළ බව වාර්තා වෙනවා. ඒ වගේම Binance ඉඟි කරනවා තව layoffs ඉදිරියේදී සිදුවිය හැකි බව. Binance CEO CC tweeted that the exchange was still hiring despite making contradicting statements to employees. ෆ්‍රඩ් එක සම්බන්ධ කතාවක් ගියා. ඒක සිතත් එන ආරංචිය අනුව වෝල් ස්ට්‍රීට් ජර්නල් වාර්තාව බොරු කියලා වලින් CC කිව්වා. එන ආරංචිය අනුව බයින්ස් එක යම් මානයකට එම්ප්ලොයිස්ලා කපාදුවකට ගිහින් තිනවා. වගේම සේවකයන් බෙනිෆිට් කරන වාර්තාව. ඊට පස්සේ මෙතනතර බලන Bitcoin price falls under the international macro and regulatory worries takes center stage. මෙවැනි කතා යනකොට යම් ප්‍රමාණයක fear එකක් ක්‍රිප්ටෝ වලට එන එක පුදුමයෙන් කාරණයක් නෙවෙයි. ඒ නිසා පොඩි pull back එකක් සිදු විය හැකි. මේ chart එක නවතුනනම් මෙතන ලයිඩෝ ලින්ක් කිව්වා මේක ෂෝට් එකකට යන්න තියෙන අවස්ථාව පොඩි අවස්ථාවක් තිබ්බත් මම ෂෝට් එක ගත්තෙත් නෑ. මම Patreon එකේ දැම්මෙත් නෑ කියලා. දැනට ඒ ඩිසිෂන් එක නොදාපු ඩිසිෂන් එක හරි බව පේන තියෙනවා. ප්‍රයිස් එක නැවත pull back වෙමින් තියෙන බව අපිට පේනවා. මේ වාර වැඩිදුරම විස්තර කරන්න නැහැ. නමුත් crypto news के best crypto to buy now you can 7 July must say best crypto to buy now is 1inch Algorand and Uniswap. Algorand ගොඩක් drop වෙලා තියෙන බව ඇත්තයි.
නමුත් ලොකු ඩෙවලොප්මන්ට් සිද්ධ වෙන්නේ නැති නෙට්වර්ක් එකක් මගේ පුද්ගලික හැඟීම. නමුත් වොච් එකේ ඉන්න 1 inch DEX aggregator අතරින් තියෙන best aggregator එක මේ ළඟදිත් ඒගොල්ලෝ අලුත් වැඩ වගේක් කරා. අපි ඊයේ පෙරේද වීඩියෝස් වල කතා කරා බලන්න. Uniswap කියන්නේ decentralized exchange වල leading Ethereum network එක. ඒ රන් වෙන exchange එක. එතකොට 1 inch Uniswap yes Algorand උත් ඇත්තටම years layer 1 එකක් හොඳ layer 1 එකක්. නමුත් ළඟදී ලොකු දේවල් සිද්ධ වුණේ නැති බව මගේ හැඟීම. ඒ කෙසේ වෙතත් ඔයාලා watch එකේ ඉන්නකොට හොඳ altcoin suggestions තුනක් බව තමයි මගේ හැඟීම. New Bitcoin addresses hits yearly highs. නැවතත් yearly high එකක් ගිය බව මේකේ chart එකක් පේන්න තියෙනවා. මේ තියෙන number of addresses on the Bitcoin network 7 day moving average. නැවත new high එකක් බව තමයි මේ උත්සාහයේ. එමනම් මම වීඩියෝ එක හමාර කරන්නම්. සුපුරුදු විදිහට channel එක subscribe කරලා නැත්නම් සුපුරුදු විදිහට videos like කරන්න comment දාන්න. බලන්න පොඩ්ඩක් channel එක subscribe කරලා නැද්ද කියලා subscribe කරලා නැත්නම් subscribe කරලා පිට 60 වලට යන්න ඔයාගේ උදව්ව අවශ්‍යයි channel එක grow කරගන්න. වගේම Patreon වලට සම්බන්ධ වෙලා නැත්නම් තවමත් day trade කරන්න ඔයාට Patreon වලටත් සම්බන්ධ වෙන්න හැකි link එක තියෙනවා YouTube video description box එකේ ඉතින් යන්න පුළුවන්. එhmenan වීඩියෝ එක හමාර වෙනවා මෙතනින් හමු වෙමු මම අලුත් වීඩියෝ එකකට. සුබ දවසක්.